multiple user input. user ගෙන් input ගොඩක් ගන්න වැඩසටහනක් තමයි ලියන්න හදන්නේ. ඒ කියන්නේ user ගොඩක් දේවල් enter කරාම ඒ ගොඩක් දේවල් පදනම් කරගෙන මොකක් හෝ ගණනය කිරීමක් හෝ ක්‍රියාවලියක් සිද්ධ කරලා එන output එකක් බලා ගන්න අවශ්‍ය input ගන්න විදියේ වැඩසටහනක් තමයි ලියන්න හදන්නේ. මේකට මම පාවිච්චි කරනවා සංඛ්‍යාවක බලය හොයාගන්න. කුඩා සංඛ්‍යාවල නම් අපි දන්නා බලය පහසුවෙන්ම හොයන්න පුළුවන්. හැබැයි මෙන්න මේ වගේ සංඛ්‍යාවක බලය හොයන්න ගියොත් එහෙම ඒක ගණනය කිරීමක් කරන්න වෙනව නැත්නම් කැල්කියුලේටර්ස් එකක් පාවිච්චි කරන්න වෙනවා. මේකට පොඩි වැඩසටහනක් ලියන්න හදන්නේ. මේකට මෙන්න මේ තියෙන 1024 දෙවෙනි බලය මේ 1024 කියන කොටසට කියන බේස් එක නැත්නම් පාදය මේකේ මේ දෙක කියන කොටසට කියනවා ඉන්ඩෙක්ස් එක නැත්නම් දර්ශකය 1024 දෙවෙනි බලය තමයි 4096576. හරි එහෙනම් ප්‍රෝග්‍රෑම් එක ලියලා බලමු. user base එකයි index එකයි. ඒ කියන්නේ පාදයයි දර්ශකයයි ඇතුළත් කරාම සංඛ්‍යාව එන විදිහේ ප්‍රෝග්‍රෑම් එකක්. user ගෙන් multiple input ගන්න විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න හදන්නේ. මම මේකට multiple input කියලා C++ ෆයිල් එකක් හදාගෙන තියෙනවා. මේක ඕපන් කරගන්නවා. හරි දැන් ප්‍රෝග්‍රෑම් එක කරන්න හදන්නේ. මේකට headers ඇතුළත් කරගන්න ඕන. මුලින්ම #include මේකෙදිත් IO stream එක පාවිච්චි වෙනවා. ඊට අමතරව විශේෂ header එකක් පාවිච්චි කරනවා අපි මෙතනදී #include. මොකද මෙතන ගණනය කිරීමක් තියෙන නිසා cmath. හරි ඊට පස්සේ using namespace std main function එක int main මම මෙතනදී return 0 කියන එකත් type කරලා පටන් ගන්නවා. හරි මුලින්ම අපි user enter කරන base එකයි index එකයි ඇතුළත් කරගන්න variable දෙයක් හදන්න ඕනේ. මම මේකට int base index කියලා හදා ගන්නවා. මේක double කියන variable එකෙන් හදුවත් ප්‍රශ්නයක් නැහැ. එතකොට දශම සංඛ්‍යාවක් වුණත් අපිට ඇතුළත් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ user ට කියන්න ඕන මේක පළවෙනි base එක enter කරන්න කියලා cout enter base හරි ඊට පස්සේ මේ enter කරන base එක base කියන variable එකට දා ගන්න ඕන. ඒකට cin base ඊට පස්සේ දෙවෙනි පාරට user කියන්න ඕන index එක ඇතුළත් කරන්න කියලා. enter index. හරි ඒ ඇතුළත් කරන index එකත් scene object එක හරහා අපි index කියන variable එකට දා ගන්නවා. හරි දැන් user ගෙන් අවශ්‍ය input ටික ගත්තා. දැන් ගණනය කිරීම කරලා පෙන්වන්න තියෙන result එක. cout මම මෙතන දානවා number නැත්තම් power වරහන් ඇතුලේ දා ගන්නම් power බලය. හරි ඊට පස්සේ මෙතන සමාන ලකුණක් දාලා මෙතනදී දාන්න ඕන අපි අර cmath කියන header එකේ library එකේ තියෙන POW power කියන function එක මෙතනදී පාවිච්චි කරනවා. POW මුලින්ම දාන්න ඕන මේකට base එක ඊට පස්සේ දාන්න ඕන index එක. ඊට පස්සේ මේ colon එකක් තියලා control space කරලා save කරන්න. දැන් cmd එක open කරගන්න. cmd එක open කරගෙන මේ file එක තියෙන folder එකේ path එක copy කරගන්නවා. දැන් cmd එක හරහා cd compile කිරීමට අදාළ code එක g++
multiple input CPP or multiple input EXE. හරි කම්පයිල් වුණා. ඊට පස්සේ EXE එක ගන්න දෙපාරක් ටැබ් කී එක ප්‍රෙස් කරන්න බේස් එක එන්ටර් කරන්න කියනවා. මම ලේස් එකක් මුලින් ගන්නම් 10 දෙවෙනි එක දෙක ඔන්න 10 දෙවෙනි බලය 100යි කියලා එනවා. මෙතනදී පොඩි මෙතන අර තිතක් නැති එක හදන්න ඕන. හරි එකට මම මෙතනින් නැත්නම් අර චුට්ටි නොගැලපීමක් වගේ වෙනවා ඒකයි. හරි. ඔන්න දැන් ආපහු කම්පයිල් කරන්න කීබෝඩ් එකේ arrow key press කරලා කම්පයිල් කරන්න පුළුවන්. ඊට පස්සේ tab key එක දෙපාරක් press කරන්න. එතකොට exe එක ගන්න පුළුවන්. ඔන්න දැන් base එක enter කරන්න කියනවා. මේකේ දෙවෙනි බලය. මෙතනදී e පාදයේ බලයක් විදියට මේකේ උත්තරේ එන්නේ. අපිට මේක තහවුරු කරගන්න පුළුවන් කලින් උදාහරණය කරා මේ 10 දෙවෙනි බලය 100යි වගේ මේක අර e පාදයේ බලයක් වගේ නිලුකු සංඛ්‍යාවක් නිසා. හරි ඔය විදිහට තමයි එහෙනම් යූසර්ගෙන් ඉන්පුට් ගොඩක් ගන්න තියෙන අවස්ථාවකදී අපි ගන්නෙ මේ පාවිච්චි කරලා අපිට ගණනය කිරීමේ මේ ආදි වශයෙන් නොඑක් ප්‍රෝග්‍රෑම් ලියන්න පුළුවන්.